ඕකේ ගායිස් ඉතින් සති මා හිතන්නේ දෙක තුනකට පස්සේ වගේ තමා අපි ඇවිල්ලා තියෙන්නේ ඇනලයිස් එකක් කරන්න රයිට් ඉතින් ඇනලයිස් එකේ අපි නවත්තපු තැන ඉඳලා කතා කරන්න රයිට් නවත්තපු තැන ඉඳලා කතා කරන්න අපි කතා කරේ හයිබ්‍රිඩ් සිනාරේ රයිට් හයිබ්‍රිඩ් සිනාරයක අපි සිනාරය තුනක් කතා කරා තුනේම හයිබ්‍රිඩ් එක තමා අපි කතා කරේ BTC අපෙන් හෝ රයිට් අපෙන්ඩ හෝ ඩවුන් එන්ඩ රයිට් මෙන්න මෙහෙම ඩවුන් එන්ඩ මොක්ක වුණත් රයි මේ දෙකෙන් මොන සිනාරක ප්ලේවට් වනත් අපි කතා කරා මෙන්න මෙතන පොදු ලක්ෂණ ඇත්තියෙනවා මෙන්න මේක රයිට් හයිබ්‍රිඩ් සිනාරයක කැන මේ දෙකේම අපෙන්ඩ හෝ ඩවුන් එන්ඩනම් මේ වෙජ්ජ එක කැඩිලා රයි මේ වෙජ්ජ කැඩිලේ වෙල්ලා පල්හැට එන්න ඕනි කියලා රයිට් ඉතින් හයිබ්‍රිඩ් සිනාරයක ඇත්තරම් වැඩ කරා ගානටම දැම් මෙතනදී රයිට් මෙතනදි තමා ලොකුම ගැටලුව තියෙන්නේ රයිට් ඉති මේක මේ හරි චුට්ටක් අමාරු කවුන්ට එකක් තියෙන්නේ මම කල්පනා කරන්න මගේ උපරිම හොඳට මේක කියල දෙන්න රයි් ඉදි අපි පලෙන් අපි වෙන්ද වගේ සිනාරය දෙකක් බදල වෙල්ලා සිනාරය දෙකේ හයිබිඩ් සිනාරයක බලමු රයි් ඉතිං පලනි සිනාරයක රයි් පලනි සිනාරයක ඩවන් ට්‍රෙන්ඩ් එක කන්ටිනේෂන් එක තියෙන්නේ රයි් ඩවන් ට්‍රෙන්ඩ් එක කන්ටිනේෂන් එක තියෙන්නේ තිමා පෙන්න්නම් කොහොමද කියලා අපි ලොකු ටයිම් ෆ්‍රේම් ගියා රයි් ලොකු ටයිම් ෆ්‍රේම් ගියාම හිතන්නේ මොන ටයිම් ෆ්‍රේම් එකේ තියෙනවද දන්නේ මගේ රයිට් මේකේ නෙමෙයි වෙන්න ඕනේ රයිට් ලොකු ටයිම් ෆ්‍රේම් එකට ගියාම මෙතන අපි දන්නා අපේ තිබුණු වේව් කවුන්ට් එක ඔයගොල්ලන්ට මතක නම් මෙහෙම කවුන්ට් එකක් තමයි තිබුණේ ලොකු ටයිම් ෆ්‍රේම් එකේ 1 2 3 4 මේ එන්නේ ෆිෆ්ත් ලෙග් එක රයිට් මේ එන්නේ ෆිෆ්ත් ලෙග් එක රයිට් ඕක තමයි අපේ ලොකු ටයිම් ෆ්‍රේම් එකක තිබුණු ඇනලයිස් එක රයිට් ඉතින් මේක තමා අපි මුලින්ම කතා කරන්න යන්නේ රයිට් මුලින්ම කතා කරන්න යන්නේ අපි පොඩි ටයිම් ෆ්‍රේම් එකකට යම් රයිට් ඔයගලන්ට පේන 4 එක ඉවරලා තියෙන විදිහ රයිට් A B C එක ඩයගනල් එකකින් ඉවර වෙලා තියෙනවා රයිට් ඊට පස්සේ දැන් 4 ඉඳලා 5 යන්න ඔයගොල්ලෝ දන්නා වේව් පහක් එන්න ඕනේ රයිට් වේව් පහක් එන්න ඕනේ රයිට් ඉතින් වේව් පහේ ඔන්න වේව් පහක් ඇවිල්ලා තිනා ටිකක් ගැඹුරට ඇවිල්ලා තිනා වේව් පහේ එක වෙන්න පුළුවන් මේක රයිට් වේව් පහේ වේව් 1 එක රයිට් ඊට පස්සේ 2 එක රයිට් ඊට පස්සේ 3 එක පේන ඔයගලන්ට කඩාගෙන ගිහිල්ලා නැහැ රයිට් කඩාගෙන ගිහිල්ලා නැහැ ඉතින් මේ අවස්ථාවක වෙන්න පුළුවන් මෙන්න මේ third leg එකේ රයිට් මේ තියෙන third leg එකේ රයිට් ඉතින් third එකේ මේ තමා 1 2 right 1 2 ඊට පස්සේ 3 4 5 ඇවිල්ලා ඔන්න ඔහම third එක ඉවරයි පුළුවන් right ඕක තමා මේ සිනාරිය එක right ඔය ඒ කියන්නේ වේව් පහක් පල්ලෙහාට ආවා ඒක අපි ගත්තා වේව් 1 විදිහට right මේක ඉම්පල්ස් එකක් වගේ පේනවා නමුත් ඉම්පල්ස් එකක් වගේ පේවුණාට වැඩක් නැහැ අපි මෙතන ලෝ එක කඩලා තියෙනවා right ඒකින්ද අපිට මේක ගන්න වෙන්නේ මොකක්ම හරි කරෙක්ෂන් එකක් කියලා right මොකක්ම හරි කරෙක්ෂන් එකක් කියලා තමයි ගන්න වෙන්නේ right ඉතින් 1 2 ඊට මේක 1 ඊට මේක 2 right මේක මට පේන විදිහට තව අප් වෙන්න ඕනේ right ඉතින් මේක මෙතන 1 2 වෙන්නේ මෙතන ඉඳලා මෙතනට right මෙතන ඉඳලා මෙතනට යන්නේ වේව් තුනක ස්ට්‍රක්චර් එකක් නම් මේක 2 වෙනවා right එතන 1 2 ආපහු 1 2 ඒ කියන්නේ third wave එක අසාමාන්‍ය විදිහට දික් වෙන මාකට් එකක් තමයි මේකෙන් පෙන්වන්න කරන්නේ right ඉතින් 1 2 1 2 දෙකක් ඔයගොල්ලෝ දන්නවා ඕවර්ලැප් වුණොත් එහෙම third එකේ එක්ස්ටෙන්ෂන් එකක් හිටිනවා right ඒ කියන්නේ බුල් මාකට් එක සෑහෙන පල්ලෙහාට යන්න ඉඩ තියෙනවා මේක ප්ලේ අවුට් වුණොත් right මේක ප්ලේ අවුට් වුණා right ඊට පස්සේ අපි බලමු අනිත් සිනාරිය එක right දැන් ඔයගොල්ලන් හොඳට මතකයි 4 එක මෙතන ඉවරයි 4 එකේ ඔන්න 1 එක කැඩලා ආවා second එක උඩට ගියා right මේ move එක අපි අපේ public telegram channel එකේ අපි හැම වෙලේම අප්ඩේට් කර කර හිටියා
මොකද වෙන්නේ කියලා right මෙතන අපිට එකක් මිස් වුණා මොකද මෙතන පොඩි time frame එක බැලුවොත් wave තුනක structure එකක් වගේ අන්තිම හරියදී තිබුණේ ඉතින් ඒකින්ද මමත් චුට්ටක් විතර පැනික් වුණා ලෝන් කරද්දි right මේ බලන්න AB හොඳ wave තුනක ABC structure එකකින් වගේ ඉවර වෙච්ච ගතියක් තමයි තිබුණේ ඒකින්ද මමත් පොඩ්ඩක් පැනික් වුණා ලෝන් කරන්න right ඉතින් ඒක අපිට මිස් වුණා right ඉතින් ඔන්න ABC ගිය wave 4 හැදුණා ඊට පස්සේ wave 1 2 3 4 5 wave පහක් කැඩිලා උඩට ආවා right ඊට පස්සේ රිට්‍රේස් වුණා ආපහු පල්ලෙහාට ආවා ආපහු උඩට යන රිට්‍රේස් එක right ඉතින් ඒක තමයි 1 2 1 2 සිනාරියෝ එක third wave එක දික් වෙන අවස්ථාව. ඒ කියන්නේ ගොඩක් down වෙන්න තියෙන ප්‍රතිශතය වැඩි කියන එක තමයි මේකෙන් ඉන්ඩිකේට් කරන්නේ right මේකෙන් ඉන්ඩිකේට් කරන්නේ අපි හිතමු මේක play out නොවෙන්න කියලා right ඉතින් ඔන්න පළවෙනි සිනාරියෝ එක right ඊට පස්සේ අපි දෙවෙනි සිනාරියෝ එක බැලුවා right expanded flat එක මේක හරියම ඉන්ටරෙස්ටිං සිනාරියෝ එකක් right හරියම ඉන්ටරෙස්ටිං සිනාරියෝ එකක් මොකද ඉන්වැලිඩේෂන් එක right ඉන්වැලිඩේෂන් එක මම මෙතන දීලා තිබුණේ ඔයගලන්ට දැන් සති දෙකකට විතර කලින් ඉඳන්ම මම ඉන්වැලිඩේෂන් එක දීලා තිබුණේ right ඉන්වැලිඩේෂන් එක මොකද්ද මෙන්න මේක 1 වුණොත් මේක 2 වුණොත් 1 එක 2 එකකින් ඕවර්ලැප් වෙන්නේ නැහැ කියන සිම්පල් රූල් එක. ඒ කියන්නේ wave 1 2 3 4 5 right ඔය තියෙන්නේ ඉම්පල්ස් එකක් right ඒ කියන්නේ මෙන්න මේ 2 එක wave 1 එක ඕවර්ලැප් වෙන්නේ නැහැ කියන සිනාරියෝ එක ගලපලා තමයි මම ඉන්වැලිඩේෂන් එක හදලා තින්නේ right ඕගොල්ලන්ට මේ මෙතන පේනවා wave 1 එක පටන් ගත්ත තැන තමයි මේ තියෙන්නේ right ඉතින් මේක තමයි අපි ඉර ගහලා තින්නේ ඉතින් ඉන්වැලිඩේෂන් එක තාම ටච් කරලා නැහැ නමුත් ගොඩාක් ගැඹුරට රිට්‍රේස් වෙලා තියෙනවා right ගොඩාක් ගැඹුරට රිට්‍රේස් වෙලා තියෙනවා right ඉතින් මේකේ wave count එක මෙතන wave 1 ඉවරයි right wave 5 මෙතනට ඉවර ඊට පස්සේ මේ මොකක්ම හරි ABC එකක් ගියේ right C leg එක ඔන්න ABC ආවා ඊට පස්සේ ඒක සම්පූර්ණ W එකක් වුණා ඊට පස්සේ මෙතන මං ගත්තේ මෙතන ABC එකක් කියලා 1 2 3 4 5 right A ඊට පස්සේ short B ඊට පස්සේ 1 2 3 4 5 ඒක diagonal එකක් කියලා right එතකොට ABC මෙතනත් ගිහිල්ලා තියෙනවා X wave එක right හොඳට බලා ගන්න ABC එකක් ආවා W wave එක right ඊට පස්සේ ආයේ ABC එකක් ගියා X wave එක ඊට පස්සේ ආයේ ABC එකක් ආවා Y wave එක right Y wave right එතකොට second wave එකේ correction එක ඉවරයි right second wave එකේ correction එක ඉවරයි අපි මේක consider කරමු right මේක consider කරලා second wave එකේ correction එක ඇත්තටම ඉවරයි right ඇත්තටම ඉවරයි එතකොට මේ යන්නේ මොකද්ද පටන් ගන්නෙ third wave එක හෝ මෙතන අපි මෙහෙමත් හිතන්න පුළුවන් අපිට right fourth wave දැන් අපි කලින් ගත්තා මොකද්ද fourth wave එක නේ fourth wave එකේ දැන් fourth wave එක ඉවරයි කියලා නම් අපි ඔන්න මේක හදාගෙන යන්නේ right නමුත් fourth wave එක තාමත් ඉවර නැති වෙන්න පුළුවන් fourth wave එක තාමත් ඉවර නැති වෙන්න පුළුවන් fourth wave එක මෙන්න මේ හරිය වෙන්න පුළුවන් කොහොමද වෙන්නේ මේක ABC සම්පූර්ණ සිනාරියෝ එක වෙනවා W එක right W ඊට පස්සේ මේක X ඊට පස්සේ මේක Y right ඔන්න ඔය විදිහට වෙන්නත් පුළුවන් right ඒ කියන්නේ fourth wave එක තවත් උඩට ගිහිල්ලා fourth wave එක ඉවර වෙන්නත් පුළුවන් right ඉතින් මේකත් එක සිනාරියෝ එකක් right ඒකත් වෙන්න පුළුවන් සිනාරියෝ එකක් right අපි කලින් එකම කතා කරත් expanded flat එකම කතා කරත් right එතකොට අපිට මේක දාන්න වෙන්නේ right මෙතන 1 හෝ W කියලා right මොකද අපි දන්නේ නැහැ right ඊට පස්සේ මේක 2 හෝ x කියලා තමයි දාන්නේ right right මොකද අපි දැනට කිසි දෙයක් දන්නේ නැහැ right මේකේ හොඳකම තියෙන්නේ උඩ නතර වෙලා තියෙන ඉන්වැලිඩේෂන් එකට වඩා උඩ නතර වෙලා තියෙනවා right ඊට පස්සේ මේකෙත් right මේකෙත් පොඩි time frame එකකට අපි ගිහිල්ලා බැලුවොත් right පොඩි time frame එකකට අපි ගිහිල්ලා බැලුවොත් මට මෙතන පේනවා 1 2 3 4 5 right මෙන්න මේ වගේ count එකක් තමයි මට පේන්නේ 1 2
3 4 5 ඒ කියන්නේ තව එකක් වගේ උඩට යන්න ඉඩ තියෙනවා. ඔන්න ඔහම ගිහිල්ලා right ගිහිල්ලා ABC structure එක පල්ලහැට එයි. right ABC structure එක ඔන්න ඔහම පල්ලහැට එයි. right එක්ක මෙතන third එක ඉවරයි. right එතන third එක ඉවරුන ටිකක් third එක කොට වැඩි මගේ liking වලට එතන third එක ඉවර වුණොත් fifth එකත් එක්ක බලද්දි third එක චුට්ටක් විතර මට කොටයි කියලා හිතෙනවා. right නැත්තම් fourth එක ඇවිල්ලා fifth එක මෙහෙම උඩට යයි. right ඊට පස්සේ කොහොමත් ABC pullback එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. right ඊට පස්සේ මෙතන continuation එකක් තියෙයි. right continuation එකක් ඔන්නෝම තියෙයි. right එතකොට මේක වෙන්න පුළුවන් wave 1A right එතකොට මේ පැත්තේ තියෙන එක මේක කොපි කරලා ගමු 2B නේද right ඔන්න 1 එක හෝ A එක තියෙනවා ඊට පස්සේ retrace එක ආපුවම 2 එක හෝ B එක තියෙනවා ඊට පස්සේ continuation එකක් තියෙනවා right අපි ඒක පොඩි ලොකු time frame එකක දාමු right ලොකු time frame එකකට දාපුවම ඔන්න ඕක තමයි පෙන්නුම් කරන්නේ right එතකොට දැන් බලන්න අපි time frame දෙකම කතා කරමු right time frame දෙකම right එතකොට මේක මම Elliott තියන්නම් right Elliott තිබ්බා ඔන්න මම පළවෙනි time frame එක off කරගත්තා right පළවෙනි time frame එක off කරගෙන sorry මේ තියෙන්නේ expanded flat එක. ඒ කියන්නේ අපි උඩට යනවා කියන continuation එක right උඩට යනවා කියන continuation එක right එතකොට ඒක off කරපුවම පල්ලහැට යනවා කියන count එක මෙතන ABC එකක් වුණොත් right ABC එකකින් මෙන්න මේ හරියේදී ඉවරුණා right මෙන්න මේ හරියේදී ඉවරුණා right නමුත් දැන් මේ දෙකම අපි off on කරලා බලපුවම right off on කරලා බලපුවම ඔයගලන්ට පේනවා මම මෙතන arrow එකක් දාලා තියෙනවා right arrow එකක් දාලා තියෙනවා right ඒතර ඒකෙන් පෙන්වන්නේ මොකද්ද ඒකෙන් පෙන්වන්නේ අපේ hybrid scenario right hybrid scenario එහෙමනම් hybrid scenario එකේ හැටියට මේක මොකද වෙන්න ඕනේ right උඩට යන්න හෝ right උඩට යන එක අපි ගමු right උඩට යන්න හෝ right මෙහෙම උඩට යන්න හෝ continuation එක වෙන්න හෝ අනිත් එක තමයි පහළට එන එක right පහළට එන්න හෝ මෙන්න මේ hybrid scenario එකේ මේ ටික යන්න ඕනේ right මේ ටික යන්න ඕනේ. කියන්නේ මේ arrow එක යන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මම scale එකට නෙමෙයි ඇඳලා තියෙන්නේ. කියන්නේ මැනලා නෙමෙයි ඇඳලා තියෙන්නේ මෙච්චර දුරක් මෙයයි කියලා right. නමුත් මෙතනින් පල්ලහැට එනවට වඩා right මෙන්න මෙහෙම හෝස් ගහලා පල්ලහැට එනවට වඩා මෙන්න මේ දුරවත් අඩුම ගානේ ගිහිල්ලා පල්ලහැට එන්න තියෙන chances වැඩි right. ඒ කියන්නේ අඩුම 10ක් 12ක් වත් උඩට ගිහිල්ලා පල්ලහැට එන්න තියෙන chances වැඩි right. ඒක තමයි hybrid scenario right. දැන් ආයෙ බලමු මේ තියෙන්නේ අපේ fourth wave එක ඉවරයි කියන scenario එක 1 2 ඊට පස්සේ පල්ලහැට යනවා කියන්නේ මේක බුදු දුරක් වැටෙන්න තියෙන scenario එකක් මේක play out වුණොත්. ඉතින් එහෙම නොවේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු right. මේක play out වුණොත් නම් ඇත්තටම මම දන්නේ නැහැ මොනතරම් දුර වැටේද කියලා right. ඉතින් මේක හැටියටත් යන්න තියෙන 1 2 එකට අපිට අඩුම ගානේ wave 3ක් up වෙන්න ඕනේ right. wave 3ක් up වෙන්න ඕනේ right. ඊට පස්සේ expanded flat එක right මේක වෙනවා කියන්නේ ඉතින් bull market එක ගොඩාක් වෙලාවට sorry bear market එක ගොඩාක් වෙලාවට ඉවරයි. අපි දන්නේ නැහැ හරියට මේක 1ද 2ද කියලා WXY වෙලා මෙතනින් රිජෙක්ට් වෙලා එන්නත් පුළුවන් right. ඔන්නෝම ගිහිල්ලා ඔන්නෝම එන්නත් පුළුවන්. නමුත් ඒ ටික හරිය අපිට ලොකු පම්ප් එකක් තියේ එහෙම වුණොත් right. ලොකු පම්ප් එකක් තියේ 50කවත් අඩුම ගානේ මම ස්කේල් එකෙන් මම ලැබුවේ නැහැ නිකන් බලලා ගියේ 50ක විතරවත් පම්ප් එකක් තියේ. ඉතින් BTC 50ක් අප් වෙනවා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා alt coin වලට වෙන දේ right. ඉතින් ඕක තමයි අද කතා කරන්න තියෙන scenario එක hybrid scenario ගැන
අනිවාර්යයෙන්ම අවධානයෙන් ඉන්න ඔයගොල්ලෝ එදිනෙදා ට්‍රේඩ් ගද්දි ඉතින් අපි ඒ විදිහට තමයි ට්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙන්නේ පර්සනලි මම ට්‍රේඩ් කරද්දිත් ඒ විදිහට තමයි ට්‍රේඩ් ගන්න බලාපොරොත්තු වෙන්නේ අපි මේ වගේම ඇනලයිස් එකකින් ආපහු හම්බෙමු මම පුළුවන් තරම් බලන්නම් රෙගියුලර් අප්ඩේට් එක රෙගියුලර් විදිහට තියාගන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා නමුත් අපි එක කැන්ඩල් එකක් ෆෝම් වුණු පළියට ඇනලයිස් එකක් දෙන්නේ නැහැ. ඒක එතරම්ම ලොජිකල් නැහැ. ඉතින් ලොකු කැන්ඩල් එකක් ෆෝම් වෙලා හොමම අනිත් පැත්තට යන්න තියෙන ප්‍රතිශතයත් ඔයගොල්ලෝ දැකලා ඇති. ඉතින් මෙන්න මේ හරියද එහෙම හොඳ උදාහරණයක් තිබුණා. ඉතින් ලොකු කැන්ඩල් එකක් උඩට ෆෝම් වෙලා ඒ දවසේම මම හිතන්නේ පැයක් ඇතුළත ඔහොම ඩවුන් වුණා ආපහු. රයිට්. ඉතින් ඒ වගේ සිනාරියස් වෙන හින්දා අපි කැන්ඩල් එක ෆෝම් වුණු පළියට අපි ඇනලයිස් දෙන්න අපි පොඩ්ඩක් ටයිම් එක අරන් තමා ඇනලයිස් එකක් ඔයගලන්ට දෙන්නේ. ඉතින් ඇනලයිස් කොච්චර ඇකියුරේට්ද කියන එක ඔයගලන්ට බාරයි පහුගිය වීඩියෝස් බලලා තීරණය කරන්න. රයිට්. ඉතින් අපි මේ වගේම ඇනලයිස් එකකින් රෙගියුලර් අප්ඩේට් එකකින් ආපහු හම්බෙමු. රයිට්. බොහොම ස්තුතියි.